ඔන්න දැන් මගේ ආදරණීය හැමදෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා සිංගල් ස්ටිච්ඩ් YouTube channel එකට. ඔන්න අද මම ඔයාලට සුපිරි වීඩියෝ එකක් කරන් ආවා. ඔන්ලයින් earn කරන්න පුළුවන් සුපිරි වෙබ්සයිට් එකක්. ඇත්තම ඔයාලට මේක පොඩි චූටි වීඩියෝ බලන්න තමයි තියෙන්නේ. ඔයාලට පුදුමයි මේකේ එක වීඩියෝ එකකට දෙන ගාණ දැක්කම ඇත්තටම ඔයාලා මේක ස්කෑම් නෑ. හොඳට තාම මුදල් ගෙවන්න හොඳ සයිට් එකක්. මේකේ Facebook වල එහෙම කීවා කියලා බැන ගන්නවා. එව්වා ඔයාලට අදාළ වෙන්නෙත් නෑ. මම ඔයාලට ලයිව් වීඩියෝ එකකුත් මේක අනිවාර්යෙන් ගේනවා. ඒ නිසා ඔයාලා මේ වීඩියෝ එක පොඩ්ඩක්වත් ස්කිප් කරන්න එපා. ස්කිප් කරොත් ඔයාලා මේ වීඩියෝ එක පොඩ්ඩක්වත් නොතේරෙයි. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඊට කලින් ඔයාලෙන් පුංචි ඉල්ලීමක් කරන්න තියෙනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඉස්සරහ තියෙන notification bell එක all කරලා තියාගන්න කියලා ඔයාලෙන් පුංචි ඉල්ලීමක් කරනවා. හරි යාළුවනේ. ඔයාලට තවත් දෙයක් කියන්න ඕනේ. ඔයාලට මතකද ඊයේ දැන් පැය 17කට කලින් දැම්ම මම මේ වෙබ්සයිට් එක ගැන මේ thumbnail එක දෙන්නේ. අන්නේ වෙබ්සයිට් එක ගාන ඉක්මනට රෙජිස්ටර් වෙන්න තව පොඩි කාලයක් තියෙන. තව දවසයි පැය ගාණක් විතර තමයි තියෙන්නේ. මේක විඩ්‍රෝ කියලා දෙනවා පෙබරවාරි 28යි. ඊට පස්සේ මේ සයිට් එක වැඩ නැහැ. ඒ නිසා ඔයාලා ඉක්මනට යන්න මේක රෙජිස්ටර් වෙන්න. මමත් ඊයේ රෙජිස්ටර් වුණා. එහෙනම් මේ කියලා ඔක්කොම මේ වීඩියෝ ගැන කියලා දෙනවා. ඔයාලා ඒක අනිවාර්යෙන් ස්කිප් නොකර බලන්න. මෙව්වත් බලන්න. ඔයාලා ලයික් කමෙන්ට් හැම එකම කරන්න. හරියන්නේ එහෙනම් ඔයාලා වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ඊට පස්සේ ඔයාලා මගේ ඩිස්ක්‍රිප්ෂන් එක ඕපන් කරපුවම මෙන්න මේ විදිහේ වෙබ්සයිට් එකකට එන්න පුළුවන්. සෝරි යාළුවනේ සමා වෙන්න. මේ විදිහේ වෙබ්සයිට් එකකට නෙවෙයි ඔයාලා එන්නේ. මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයාලා එන්නේ යාළුවනේ. මේකේ යාළුවනේ මෙන්න මේ විදිහේ එකට යාළුවනේ ආපුවම ඔයාලට පේන මේ unlock your link කියන දන highlight වෙලා නැහැ. subscribe channel කියන දන highlight වෙලා තියෙනවා. ඔයාලා මගේ channel එක subscribe කරොත් පමණයි මේ unlock වෙන්නේ මේක. ඔයාලට යන මේකට කරන්න තියෙන්නේ subscribe channel දෙන්න. දැන් ඔයාලා බැරි වෙලා මේකට එන්න කලින් මගේ channel එක subscribe කරලා තිබ්බනම් මෙන්න මෙතන unlock your link කියන තැන highlight වෙලා තියෙයි. එහෙමත් ආවේ නැත්නම් ඔයාලා නැවත මේ subscribe channel කියන තැන click කරලා මෙතන subscribe කරන්න. subscribe කරපු කට්ටියට මේ මෙතන highlight වෙලා තිබ්බ නැත්නම් දැන් වගේ එහෙම මේ subscribe channel කියන තැනට ආපුවම subscribe කරලා නම් නැවත මේකට මේ විදිහට එන්න. එතකොට මේක highlight වෙයි. ඊට පස්සේ unlock your link කියන තැන එක සැරයක් click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට site එකට එනවා යාළුවනේ. හරි අපි එහෙනම් මේ site එක ගැන දැන් කතා කරමු. ඔයාලට යාළුවනේ මේ site එකේ මේ ඔයාලට එක වීඩියෝ එකකට දෙන මුදල් ප්‍රමාණය කියනවා පෙලක් වීඩියෝ වලට දෙනවා $70 එහෙම. ඒව යාළුවනේ බලන්න තියෙන වෙලාව වැඩි. මේක යාළුවනේ විශේෂත්වයකට තියෙන්නේ. ඔයාලට මේ වීඩියෝ එක මේ විදිහට ප්ලේ වෙන්න දාලා ඔයාලට ඕන ඔයාලා PC එකේ වෙන වැඩවල කරන්නත් පුළුවන්. ඒ ටයිම් එක යනවා ඒ විදිහටම. ඒ වගේම මේක මිනිමයිස් කරලා වෙන මේ වට යන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ තව දෙයක් කියන්න ඕනේ. එහෙම කරන්න පුළුවන් වුණාට ඔයාලට මේ Chrome එක දැන් ඔයා එන browser එක මේකේ තියෙන්නේ මේ වෙබ්සයිට් එක මේ විදිහට close කරලා දැම්මම නම් time එක count වෙන්නේ නැහැ. මේක මේ විදිහටම තියලා එක වට යන්න පුළුවන් minimize කරලා එහෙම. හරි යාළුවනේ. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේක register වෙන්න. register වෙන්න යාළුවනේ sign up කියලා දින උඩ පාන් එකක උඩ එක සැරයක් click කරන්න. ඊට පස්සේ ඔයාලා කැමති username එකක් දෙන්න. නමකුයි ඉලක්කම් තුනකුයි. ඊට පස්සේ වැඩ ගන්න email address එක ලබා දෙන්න. අනිවාර්යෙන්ම අකුරු ඉලක්කම් කලවම් කාටවත් හොයාගන්න බැරි හොඳ පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ පාස්වර්ඩ් එක මේ පාදට පාස්වර්ඩ් රිපීට් කියන දැනට ටයිප් කරන්න ඕනේ. ඒ පාස්වර්ඩ් එක මෙතෙන්ට දීලා sign up කියන තැන click කරනවා. මම නම් යාළුවනේ register වෙන්නේ මේ ආකාරයට. මේ මෙතන මෙහෙම register වෙන්නත් පුළුවන් යාළුවනේ. මම ඔයාලට පෙන්නන්නම්. මේ මෙතන මේ තියෙන්නේ Google කියලා අන්න එකට ක්ලික් කරලා Facebook එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. එහෙම උන් නැත්නම් රෙජිස්ටර් ඔයාලට මෙතන රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා චූට්ටක් ඔයාලා මේ මෙතන ලබා දුන්න Gmail එකට ගිහලා බලන්න මොකක් හරි වෙරිෆිකේෂන් ලින්ක් එකක් ඇවිල්ලා තියෙද කියලා. ඇවිල්ලා තිබ්බොත් ඒකේ නිල් පාටින් තියෙන වෙරිෆිකේෂන් ලින්ක් එකට ගසලා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මේක අනිවාර්යයෙන් වෙරිෆයි වෙයි. එන්නේ මම මතක විදිහට දැන් ඔයාලට මම පෙන්නන්න මේකේ payment proof. ඔයාලට පේනවා ඇති ශ්‍රී ලංකාවේ නම් තාම කවුරුත් අරන් නැහැ. මෙයා $307ක් කරන් දෙනවා. මෙයා $147. මේ කුකින්ස්ලාඩ් මේ
ඔයාලට show more දුන්නොත් මේ ඔක්කොම ටික බලා ගන්න පුළුවන් වෙනවා. මේ අරන් දින වෙලාවත් එක්කම ඔයාලට සඳහන් කරලා තියෙනවා. මේ යාළුවනේ 200 ගණන් හිමත් අරන් තියෙනවා 600 ගණන්. මේ කියන්නේ තාම ශ්‍රී ලංකාව නම් මට හම්බුන්නේ නැහැ. මේ කියන්නේ ශ්‍රී ලංකාවෙන් ගොඩ කට්ටිය කරන්නේ ඕනනම් දෙතුන් දෙනෙක් කරලා ගොඩ කට්ටිය දන්නෙත් නැතුව ඇති මේක. මේ කියන්නේ තව විශේෂත්වයක්. මේක වලට ඔයාලා බැංක් කාඩ් එකට වගේම ඔයාලා ඩෙබිට් කාඩ් වීසා කාඩ් කියන්නේ ඒකට වගේම PayPal තව තව ගොඩක් පේමන්ට් මෙතඩ් වල මේක විත්ඩ්‍රෝ ලබා ගන්න පුළුවන්. මම ඔයාලට ඒවා වීඩියෝ එකේ ඉදිරියේදී කියන්නම්. හරි. ඔයාලා දැන් මේක රෙජිස්ටර් වුණාම ඔටෝ ලොගින් වුනේ නැත්නම් මෙතන sign in කියන තැන එක සැරයක් ක්ලික් කරලා අපි රෙජිස්ටර් වෙද්දී දුන්න යූසර් නේම් එක හරි ඊමේල් එක හරි දෙන්න. දැන් ඔයාලා යූසර් නේම් එක දීලා ලොග් වුණා නම් මෙතන ඊමේල් එක ලබා දෙන්න. ඊට පස්සේ අපි අතන දුන්න වෙබ් පාස්වර්ඩ් එක දීලා sign in දෙන්න. ඔයාලා මන් දුන්නා වගේම යූසර් නේම් එක මෙතන ලබා දීලා sign in ක්ලික් කරන්න. හරියන්නේ. ඔන්න ඔයාලා පේනද මම මේ $24ක ප්‍රමාණයක් හොයලා තියෙනවා. මේ මගේ යූසර් නේම් එක. ඔයාලගෙන යාළුවනේ මෙතන බැලන්ස් එක 0 වෙtti. ඒ වගේම මගේ රෙෆරල් ලා 0යි. ඒ වගේම රෙෆරල් ලාගෙන් මම earn කරපු ගාන, ඒ කියන්නේ රෙෆරල් ලා හොයලා මම මේ හොයාගත්ත මුදල් ප්‍රමාණය 0යි. ඒ වගේම ආයේ රෙෆරල් ලින්ක් එක මේ මෙතනින් ඔයාලට කෝපි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන pay watch paid video කියන දේ එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පස්සේ මේ විදිහට ඩොලර් ගණන් වල වීඩියෝ එනවා. මම ඔයාලට පොඩි වෙලාවක වීඩියෝ එකක් පෙන්නන්න. මම ඔයාලට කියන්නේ ඉස්සෙල්ලාම ඔයාලම වීඩියෝ එක ගන්න ලේසිම වෙන්නේ ඔයාලා ටිකක් කල මේකේ ඔහම ඉඳලා එන ලොකුම වෙලාවේ වීඩියෝ එක දාලා ඔයාලට එක්ක මේක මිනිමයිස් කරලා ඔයාලගේ වැඩක් කරගන්න පුළුවන් නිදහසේ. මෙන්න මේක බලන්න. ඒක යාළුවනේ watch for video කියලා යට තියෙන නිල් පාටින් මම ඔයාලට ආයෙත් පස්සේ බැක් කරලා පෙන්නන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙහෙම වීඩියෝ එක ප්ලේ කරද්දී ඔයාලට දැනෙන මේ තප්පර ගානක් යනවා. ඒ තප්පර ගාන ඉවරනකම් ඔයාලා මේ වීඩියෝ එක බලන්න ඕනේ. මම යාළුවනේ පොඩ්ඩක් වීඩියෝ එක ස්කිප් කරන්න නැත්නම් කොපිරයිට් එකක් ඉන්න පුළුවන් මේ අනුන්ගේ වීඩියෝ නිසා. ඒ වගේම ඔයාලට තව දෙයක් කියන්න බැරුවා නම් මේ විදිහට ඔයාලට සවුන්ඩ් එක අඩු කරලා තිබ්බොත් ප්‍රශ්නයක් නැහැ. හරි යාළුවනේ දැන් ඔයාලා පෙරෙන්ද මේ විදිහට තප්පර ගන්න යයි. ඊට පස්සේ ඔයාලා බලන්න add to account කියලා තියෙනවා මෙහෙම. අන්න ඒකට එක සැරයක් ක්ලික් කරන්න. ඔයාලට පෙන්නන්නේ මෙන්න මේ විදිහට මගේ තිබ්බ බැලන්ස් එක වැඩි වුණා. දැන් මම නැවත watch වීඩියෝ කියන තැන ක්ලික් කරලා වීඩියෝ බලද්දී watch මේ තියෙන watch for ඩොලර් ගාන දීලා තියෙනවා. ආන් ඒකට තමයි ක්ලික් කරන්නේ. ඔයාලට ඒ විදිහට මුදල් හොයන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මම මුදල් හොයන්න පුළුවන් ප්‍රධාන ක්‍රම දෙක කිව්වා. ඒ දෙකෙන් තමයි ඔයාලට මුදල් හොයන්න පුළුවන් රෙෆරල් එකෙන් සහ වීඩියෝ නැරඹීමෙන්. ඔයාලා බලන්න මේ වීඩියෝ ඩොලර් 40 ගණන් වල හැමත් එනවා. මේ ඩොලර් 1යි ඩොලර් 8යි ඩොලර් 6යි. ඒ වගේ බලන්න තියෙන වෙලාව පොඩ්ඩක් වැඩි. ඒ වගේම යන්නේ මම ඊයේ වීඩියෝ බලුවා ඩොලර් 70ක. ඒක ගාලා මම සම්පූර්ණයෙන්ම බලුණා ඒකේ වෙලාව වැඩි කියලා හිතුණා. ඊයේ රෑ මම මේක රෙජිස්ටර් වෙද්දී යන්නේ හරියටම රෑ 11:45ට විතර ඇති. ඔන්න මං ඊට පස්සේ ඊට පහුවදා කියන්නේ අද උදේ මේ වෙද්දි 9 ගාන විතර ඔයාලට මම මේ වීඩියෝ එක රැගෙන ආවා. ඔයාලට මේකෙන් යමක් ඉගෙන ගන්න නැති කියලා හිතනවා. ඒ වගේම මෙයාලගේ ෆීඩ්බැක් ටික දෙනවා. මම මේ ටික මේ විදිහටම කොපි කරගන්න. කොපි කරලා ඉවර වෙලා ඔයාලා ඉංග්‍රීසි to සිංහල කියලා ටයිප් කරන්න. ඉතින් මෙතන ඉංග්‍රීසි තෝරලා ඉංග්‍රීසි තමයි වැටලා දෙන්නේ. ඉංග්‍රීසි to සිංහල ගහපුවම ඊට පස්සේ මම මෙතන මේක පේස්ට් කරන්න. එතකොට මේ විදිහට කියවන්න අමාරුයි නම් ඔයාලා පුළුවන් මේ පාදරම ගිහිල්ලා මෙන්න මේ නිකන් සවුන්ඩ් එකක් මේකට ක්ලික් කරන්න. ඒක 2000 පුරේ මම අවම මුදල එකතු කර මගේ ගිණුමට මුදල් ලබා ගත්තා. පෙබරවාරි 26 2021 පස්වරු 9 තත්පර 46 ප්‍රේමන්ස් හැමෝටම ආයුබෝවන්. මගේ මිතුරා මට ඔබ හා එක්වන ලෙස උපදෙස් දුන් අතර මම එසේ කළෙමි. ඔබ සමග උපයාගත් මුදල් සඳහා පුරුණව. හරියන්නේ. දැන් අපි කතා කරමු මේකේ ප්‍රධානම දේ විත්ඩ්‍රෝ එක ගැන. ඔයාලා මම දැන් මේ මෙතන මේන් කියන දන ක්ලික් කරලා මේකේ ඩෑෂ්බෝඩ් එකට යනවා. සෝරි යාළුවනේ මේහෙන් නෙවෙයි.
වැරදුනා මට. මම user account කියන තැනට යනවා. ඔයාලට මේකේ withdraw money කියන තැන එක සැරයක් ක්ලික් කරන්න. මේ ඔයාලට Visa card, PayPal, Bitcoin to pawn deal කියන්න පුළුවන්. Western මේ වගේම to bank account. මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් මේකේ option. Visa card එකට පවා ගන්න පුළුවන් Visa Master to a bank මේ තියෙන to a Bitcoin to a bill to a bank account to PayPal system to Western Union. හරි මම දැන් ඉස්සෙල්ලාම මේකට ක්ලික් කරනවා Visa. ඒකට ක්ලික් කරපුවම යාළුවනේ ඔයාලට පුළුවන් මෙතන ඔයාලේ Visa card එකේ නම්බරය ලබා දෙන්න. ඊට පස්සේ ඒ නම්බරය ලබා දීලා මෙන්න මෙතන withdraw money කියන තැන එක සැරයක් ක්ලික් කරන්න. ඔයාලට පේනවාද මෙයාලා කියලා දෙන $200 තමයි මිනිමම් amount එක. ඒක තමයි මම ඔයාලට කිව්වේ. ඔයාලට අනිවාර්යෙන් මේක දවසක් ඇතුළත නම් දවසක් ඇතුළත යන්නේ. ඔව් දවසක් ඇතුළත වගේ ඔයාලට මේක withdraw ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු අවමාව අනිවාර්යෙන් $20 විතර යාළුවෝ වීඩියෝ එකක් එන්න එකේනවා හැම පාරම. ඔයාලට මේ හැම වෙලාවෙම මේ වීඩියෝ අලුත් වෙවි එනවා. හැම වෙලාවෙම අපි බලමු $20 දැන් 200 බෙදමුකෝ. يعني $20 වුණා $20 වීඩියෝ 10ක් බලුවනම් උඩරිම ඇති. අය මිනිමම් amount එකට එන්න පුළුවන්. ඒ වගේම ඔයාලට withdraw money දෙන්න. මෙන්න මේ to PayPal system කියන තැන $200යි. මම Bitcoin විදිහට අරන් බලමු අපි. මම Bitcoin address එක ලබා දෙන්න. හරි යාළුවනේ. ඔයාලා දැන් මම මෙතන මම pay account එකට ඇවිල්ලා මෙතන Bitcoin deposit like කරන Bitcoin එකේ ඊට පස්සේ මම දැන් copy දෙන්න. දැන් මම මෙතන මේ විදිහට paste කරලා withdraw money කියන තැන එක සැරයක් click කරලා පෙන්නන්නම්. ඔයාලා බලන්න ඒ minimum amount එක $200යි. ආ බලමු $200ක් කියන්නේ Bitcoin සතෝසි කීයක්ද කියලා. මම search කරනවා US USD to BTC කියලා. ඊට පස්සේ මම මේ $200 මෙතනින් copy කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් keyboard එකෙන් type කරන්න. copy කරගෙන මම මේ මෙතෙන්ට $200 ලබා දෙනවා. ඔයාලට Bitcoin සතෝසි 0.242 මම ඒ දෙකේ වටිනාකම කියන්නම් ලංකාවේ මුදලින්. BTC to LKR BTC to LKR කියලා සර්ච් කරලා මේ යන Bitcoin එක වටිනාකම වලට බලන්න පුළුවන්. මේක යන වටිනාකම 39785ක විතර ප්‍රමාණයක් වෙනවා. ඔයාලට පේනවා තියන්න මේකේ වටිනාකම ඔයාලා පේනවනේ මේ ලොකු ගාණක්. දැන් එක වටිනාකම මෙච්චරක් තියෙනවා. ලක්ෂ 9ක් ඉක්මවලා තියෙන්නේ. එහෙනම් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් යාළුවනේ අද මේ වීඩියෝ එක අවසන් කරන්න. නැවත මේ අලුත් වීඩියෝ එකක් හමු. සුබ දවසක්. ආයිබෝන්.